අපි බ්‍රන්ච් වලට ආවා. අපි ආව ඩාවින් බොටැනිකල් ගාඩන් එකට. මේක ඇතුලේ කැෆේ එකක් තියෙනවා. ඉතින් අපි බ්‍රන්ච් වලට අද කැෆේ එකට ආවා. ඉතින් මේ කාලේ ඇවිල්ලා ඩාවින් වලට වෙට් සීසන් එක. වෙට් සීසන් කියන්නේ ඉතින් උදේ ඉඳන් ඩාවින් වලට වහිනවා. අදත් උදේම වැස්සා. ඔයාලට පේනවා ඇති හරිම ලස්සනයි. කොළ පාටට තියෙනවා ගස් කොළන්. හරිම ලස්සන තැනක් මෙතන. මේ තියෙන්නේ බොටැනිකල් ගාඩන් එකේ කැෆේ එක. ඉතින් අපි පොඩ්ඩක් පොඩි රවුමක් ගිහිල්ලා බ්‍රන්ච් කරනවද නැත්නම් අපි බ්‍රන්ච් එක කරන රවුමක් යනවද මොකද කරන්නේ? කාර් පාක් එක නම් ෆුල්. ඒ කියන්නේ අද ගොඩක් කට්ටිය එනවා. කොෆි එකක් ගන්නවනේ. Feel a little bit shy. Yeah, I want a steak sandwich and a ham breakfast board. Oh yeah, mango smoothie, one mango smoothie and chai latte. Would you like a regular or a large? Regular. Okay. And then you want number 36 with the other guy? Yep. Anything else? Oh no, Okay. that's all. Just keep it. Thank you. Would you like a copy of your receipt? Nah, that's all right. Thank Yep. you very much. Thank you.
camera hai. Jadi mana bagus. ගොඩාරියක්. අපි දැන් අපේ බ්‍රන්ච් එක අරගෙන අපි බැලුවේ අපි පොඩ්ඩක් යමුනේ ගාඩන් එක වටේට ගිහලා බලමු ලස්සනයි. අපි රේන් ෆොරස්ට් එක මැද්දෙන් එළියට යන්න හදන්නේ. හිතන්නේ මේ පැත්තෙන් එළියට යන්න පුළුවන් නේ. මොකද අපි දැන් එළියට යන තැනට ඇවිල්ලා ඉන්නේ. ඒකයි දැන් මෙතන තියෙන ක්‍රොකොඩයිල් කෙනෙක්. ක්‍රොකොඩයිල් කෙනෙක් නෑ. ඔව්. මකරෙක්. මකරෙක්. ක්‍රොකොඩයිල් කෙනෙක් නෙමෙයි. ඩ්‍රැගන් කෙනෙක්. මේ අපේ වලි කුකුල. ඒ වලි කුකුල නෙමෙයිද? ඔන්න හරි කුකුලෙක්. කුකුලෙක්. ඩාවින් කියන්නේ ලංකාව වගේම තමයි. මට නම් කිසිම වෙනසක් නැහැ. වෙද එක ඩාවින් වල වෙද එකයි ලංකාවේ වෙද එකයි ගොඩක් සමානයි.